මගේ පොතේ හැම දෙයකටම වෙලාව වෙන් කරන ඔයාට මට සවන් දෙන්න තරම් වෙලාවක් නැද්ද මගේ පුතේ? උදෑසන දවස ආරම්භයේ පටන් රාත්‍රිය දක්වා අපි හැමෝම හරිම කාර්යබහුලයි. නමුත් මොහොතක් සිතන්න, ඔය හදවතට තට්ටු කරලා අහන්න. අපි ජේසු වෙනුවෙන් දවසකට පුංචි වෙලාවක් වැය කරන්න තරම් අපි ජේසුට තැනක් දීලා තියෙනවද කියලා. අඩුම තරමේ ජේසුට ස්තුති කරන්න විනාඩි 5ක් 10ක්වත් වෙන් කරලා තියෙනවද? වෙනස් වෙමු අපි. වෙන් කරමු පුංචි විනාඩි කිහිපයක් ජේසු වෙනුවෙන්. ජේසුත් එක්ක කතා කරන්න. ජේසුට තව තවත් ලං වෙන්න. ඔයත් මමත් වෙනුවෙන්..